දරුඵල ප්‍රමාද සැමට සෙනෙහසේ ආශ්‍රමය පුණ්‍ය ආයතනය හරහා මා ලබා දෙන ප්‍රතිකාර උපදෙස් මාලාවට සමගාමීව 2026 වර්ෂයේ පෙබරවාරි මාසයේ 21 22 යන දෙදින තුළදී ඓතිහාසික අනුරාධපුර ස්වර්ණමාලි සෑ රජානන් වහන්සේ අභියස විශේෂ දේවතා ආරාධනා පින්කමක් සිදු කරන්නට අප සියලු දෙනා සූදානම් වෙනවා. මේ සඳහා දරු සුරතල් ප්‍රමාදව සිටින ඔබට ශාසනාලයෙන් යුක්තව ආරාධනා කරනවා. ඒ වගේම මේ පූජාවක්ම පමණක් නොවේ. තම නිවස තුළ ඉඳගෙන කළ යුතු වත්පිළිවෙත් සහ විශේෂ ප්‍රතිකාරයන් ලබාගෙන මේ පින්කම් මාලාවට ඔබ සහභාගී වන්නට ඕන. මේ පූජා වැඩසටහන් මාලාව පිළිබඳව දැනුවත් වීමට ඔබට මේ දුරකථන අංකයට කතා කරලා මේ පින්කම ආරම්භයේ ඉඳලම අවශ්‍ය කරන උපදෙස් ප්‍රතිකාර ලබාගෙන මේ පින්කම සඳහා කල් වේලා ඇතුව ඔබ සූදානම් වෙන්නට ඕන. රට ජාතිය සම්බුද්ධ ශාසනය වෙනුවෙන් සත්පුරුෂ දරු සම්පතක් දායාද කරන්නට බලාපොරොත්තු වන ඔබට මේ පින්කම සඳහා සහභාගී වීමට අවස්ථාව තිබෙනවා. එහෙමනම් මේ උතුම් වූ පුණ්‍ය ක්‍රියාවට, මේ දුර්ලභ වූ පුණ්‍ය ක්‍රියාවට සම්බන්ධ වෙන ලෙස ඔබ සියලු දෙනාට ශාසනාලයෙන් යුක්තව ආරාධනා කරනවා. තෙරුවන් සරණයි.